මම හැම තැනම කියන කාරණයක් තමයි මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. සත්පුරුෂකම තියෙන මනුස්සයා මොකද්ද දෙන්නේ? සත්පුරුෂකම. දැන් මං කියන්නේ මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා කියලා. සත්පුරුෂකම තියෙන මනුස්සයා සත්පුරුෂකම දෙනවා, කැතකම තියෙන මනුස්සයා කැතකම දෙනවනේ. එහෙමයි. අර වෛර කරන්න අපි බෙදාගන්නේ අපි සතු දේ. සතු දේ. එහෙමයි. දැන් කෙලෙහි ගුණ සලකනවා කියනකොට හොඳ උත්තරයක් තමයි ඒක. උදව් කරන මනුස්සයා උදව් කරේ සත්පුරුෂකම තිබ්බ හින්දා. අපිට පුළුවන් ද කෙලෙහි ගුණ බලාපොරොත්තු වෙලා ඒ මනුස්සයා ගාව ඒක තිබ්බේ නැත්තම් මොකද කරන්නේ? ඒකේ මනුස්සයාට පුරුදු නැත්තම් මොකද කරන්නේ? අපි බලාපොරොත්තු නොවී ඉන්නවා. උදව් කරන්න බලාපොරොත්තු වෙන්න. බලාපොරොත්තු නම් වෙන්න. මාතා යථා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. අම්මලා දරුවෝ හදන්නේ ඕනම දෙයක් දරා ගන්න බලාගෙන ඇල්ල තුර ටිකක්වත් බලාගෙන නෙමෙයි. කිරි දෙන්නේ සත්පුරුෂකමට. ඒ දරුවා කලින් බලාගත්තේ සෙනෙහසට. ඒ විදිහට මිනිස්සුන්ට ජීවිතේ ඇස් දෙකෙන් ළමයා දකිද්දී එන සෙනෙහසත් එක්ක ඒ අම්මා දෙන හැඟීම්. ලේ කිරි වෙන්නේ කොහොමද?